Welcome to epal channel. Item remove the item එක unauthorized විදියට. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් පල්ලෙහා description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com කියන email address එකට යන video remove එකට mention කරලා. ඊට අමතරව epal hub Facebook group එකට ඇවිල්ලා #awareness the key කියලා search කරොත් ඔයාලට හොයාගන්න පුළුවන් මේ වගේ දාලා තියෙන items මොනවද කියලා. ඊට අමතරව anthonymendis.com website එකෙත් මේ item ගැන item වල photos ගොඩාක් දාලා තියෙනවා. ඉතින් familiarize කරගන්න එක ගොඩාක් පහසුයි. ඉතින් මේවා කරන්නේත් ඒකයි quote orders ගොඩක් අඩු කරගන්න. ඊට අමතරව Vero වගේ account එක restriction වලින් බේර ගන්න. ඉතින් ඒක එවන කට්ටියට බොහොම ස්තුතියි. ඒක තමයි community එකක් විදිහට share වෙන්නේ. We have to remove your listing because it didn't follow our Vero unauthorized listing policy. Copying pictures, text, logos or or other copyright materials without the right owner permission is not allowed. කරන්න බෑ කියන එක කියන්නේ ඒගාගේ permission නැතුව. It make an inform color your listing was reported by Godpix LLC for using their copyright images without their permission. ඒගොල්ලන්ගේ image එක අරගෙන තියෙනවා කරන නිසා post එකක් මේක තියෙන්නේ. මේක inform කරලා තියෙනවා ridley.eric@gmail.com. මම හැමෙලෙම කියන්නේ එකයි මේක කියන්නේ එකයි. If you believe it's a mistake has been made, you will not need to contact the right owner directly. If the right owner approves your appeal, please have them to contact us directly to reinstate your listing. මම කියන්නේ මොන දේ වුණත් මේ වගේ දෙයක් වුණාම ඒගොල්ලන්ට අපොලොජයිස් කරන්න. කරලා කියන්නේ මේමයි මම just a seller කෙනෙක් මේ විදිහට කියලා. ඒ සම්බන්ධ වීඩියෝස් උත් තියෙනවා එක්ස්ප්ලেইন කරලා. ඉතින් එතකොට ඒක අර කෝට් ඕඩර් කියන එක ගොඩක් වළක්වා ගැනීමක් කරගන්න පුළුවන්. අපි කාටවත් වැරදීම් වෙන්න පුළුවන්. අපි නොදන්න item ගොඩක් ඇති වීරෝ. අපි කවුරුත් දන්නේ නැහැ මොකද්ද මේකට එනවද එහෙම recognize කරගන්නත් softwares නැහැ. මේ කවුරු දැනගත්තේව තමයි තියෙන්නේ. ඉතින් මම හිතනවා ඒ කිසිම දෙයක් නැතුව software එකක්වත් කිසිම දෙයක් නැතුව real scenarios 300 ගණක් තියෙනවා මේ channel එකේ විතරක් වීරෝ සම්බන්ධ ඔයගොල්ලන්ට පරිස්සම් වෙන්න. ඉතින් ඒවා බලන්න free of charge එක තියෙනවා. මේක දාලා තියෙනවා basketball poster Michael Jordan flying dunk picture painting canvas print wall. ඒක තියෙන්නේ. හැබැයි මේ picture එක ඒගොල්ලන්ගේ මේක ඒගොල්ලෝ එවලා තිබ්බා PDF එකක් ඒ සහෝදර විශාකලා තිබ්බා ඒ Godpix එකෙන්ම මෙන්න මේක. Godpix archive hold thousands of photographs of sports figures including some of the most iconic image ever published. ඒගොල්ලන්ගේ තමයි right එක තියෙන්නේ එකට. ඔය Godpix කියන තියෙන්නේ icon එකේ තියෙන එකත් ඒක ඒකම තමයි තියෙන්නේ. ඉතින් ඒක iconic gesture එකක් ඒ වගේම picture එකක්. ඉතින් මේ information ටික දෙනවා මේක කියවන්න යන්නේ නැහැ. ඉතින් මෙන්න මේක තමයි item එක. මේක තමයි picture එක. item එකේ picture එක. ඉතින් මේක use කරන්න යන්න එපා. මේගොල්ලෝක තමයි right එක තියෙන picture එකට. ඉතින් බොහොම පරිස්සමෙන් කරන්න. Don't try this add to list එක දාගන්න try කරන්න යන්න එපා. Safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ epal hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට ඔබට join. And all the very best. Remember Sri Lanka. Happy selling.